අයිබෝන් කියලා පිළිගන්නවා අපේ belozylk YouTube channel එකේ second episode එකට. ඉතින් මේ episode එකේ අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ small business එකට suppliers ලව හොයාගන්න කියලා. වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කිරීමක් තියෙනවා. අපි මේ YouTube channel එකෙන් කරන්නේ අන්තර්ජාලයේ ඔසේ මුදල් ඉපීම ගැනයි. ඉතින් ඒ නිසා ඔයා මේ වගේ videos බලන්න කැමති නම් අපේ channel එකට subscribe කරලා ඊට හැපෙලා තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි දැන් අපි වීඩියෝ එක පටන් ගමු. Suppliers ලව identify කරගන්න යද්දී suppliers ලා categories තුනක් ඉන්නවා. Self supplier, local supplier and international supplier. දැන් අපි මේ supplier categories තුන ගැන in detail කතා කරමු. පළවෙනි category එක තමයි self supplier. ඒ කියන්නේ ඔයාම item එක ගන්න ඉපදලා ඔයාම මේ item එක විකුණන එක. සරල වචන වලින් කිව්වොත් ඔයා ඔයාගේම supplier වෙනවා. උදාහරණයක් හැටියට ඔයා ඉටිපන්දම් හදනවා. ඔයාට පුළුවන් මේ ඔයා හදන ඉටිපන්දම් ඔයාගේම බිස්නස් එකට දාලා විකුණ ගන්න. ඉතින් එච්චරයි අපිට self supply කෙනෙක් ගැන කියන්න තියෙන හරිම simple theory එකක් මොකද? ඔයා manufacturer වෙලා ඔයා ඒ items ම ඔයාගේ බිස්නස් එකට විකුණ ගන්නවා. දැන් අපි යමු අපේ second supplier category එකට. Local suppliers. Local suppliers ලා කියන්නේ ලංකාව තුල ඉන්න suppliers ලාට. ඉතින් ඔයා කොහොමද local supplier කෙනෙක්ව හොයාගන්නේ? මේකට ක්‍රම තුනක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයාගේ local area එකේ. ඒ කියන්නේ ඔයාගේ ප්‍රදේශයේ ඉන්න suppliers ලව හොයාගන්න එක. දෙවෙනි එක තමයි Facebook එහෙම නැත්නම් අනිත් social media platforms හරහා හොයාගන්න එක. ප්‍රධානම එක තමයි Facebook. තුන්වෙනි එක තමයි ඔයාගේ ඇඳුම් මාර්ග වලින්. කියන්නේ ඔයාගේ සහෝදරයෙක් හරි වගේ යාළුවෙක් හරි suppliers ලව අඳුරනවා නම් ඔයාට පුළුවන් ඒ මාර්ගයෙන් items ගන්න. ඔයාගේ niche එකේ items පිටරටක manufacture කරනවා නම් ඒක local supplier කෙනෙක්ගෙන් ගන්න එක පොඩ්ඩක් expensive වෙන්න පුළුවන්. මේකට පිළියමක් වශයෙන් ඔයාට පුළුවන් large quantities. ඒ කියන්නේ ලොකු quantity එකක් items ගන්න. එතකොට ඔයාට supplier ගෙන් discounts ගන්න පුළුවන්. තව ක්‍රමයක් තමයි closing down businesses. ඒ කියන්නේ මොකක් හරි business එකක්. උදාහරණයක් හැටියට jewelry business එකක් කරගෙන ගිහිල්ලා ඒක close down කරන කෙනෙක් ඉන්නවනම් ඔයාට පුළුවන් එයාගෙන් items ගන්න. මොකද ඒගොල්ලෝ සෑහෙන ලොකු drop එකකට price drop එකකට තමයි විකුණන්නේ. මොකද ඒගොල්ලන්ට business එක දැන් close කරලා leftover items ටික දී ගන්න ඕන නිසා සෑහෙන ලොකු price reduction එකකට ඔයාට items ගන්න පුළුවන්. දැන් අපි අපේ අන්තිම supplier category ගැන කතා කරමු. International suppliers. ඉතින් මේකේ නමින් මට තේරුම් ගන්න පුළුවන් කවුද මේ කියලා. international suppliers ලා කියන්නේ පිට රටවල් වල ඉන්න suppliers ලාට. small business එක පටන් ගද්දී international suppliers ලව හොයාගන්න පුළුවන් ප්‍රධාන තැන් දෙකක් තියෙනවා. Alibaba සහ Aliexpress. මේ sites දෙකේ ප්‍රධානම වෙනස තමයි Alibaba එකෙන් ගද්දී ඔයා සාමාන්‍යයෙන් ලොකු quantity එකක්. ඒ කියන්නේ ඒකේ type එක තමයි B2B. ඒ කියන්නේ business to business. ඒකකොට ඔයා items ගද්දී ටිකක් ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන minimum order quantity. ඒ කියන්නේ අවම ගන්න ඕනේ amount එකක්. ඒ ප්‍රමාණයක්. ඉතින් ඒක නිසා ඔයාලට ලොකු බජට් එකක් තියෙනවනම් තමයි සාමාන්‍යයෙන් මුලදීම අපි Alibaba එකට යන්නේ. එහෙම නැත්නම් ඔයාලට පොඩි බජට් එකක් නම් ඔයාලට items test out කරන්න ඕනේ. ඒ කියන්නේ එක item එක ගැන item දෙකක්. ඒ කියන්නේ මේ වගේ test out හරිය එහෙම නැත්නම් ඔයාගේ startup එකේ බජට් එක අඩු වෙනනම් ඔයාලට පුළුවන් Aliexpress එකට යන්න. Aliexpress එකේ shipping එක කියන්නේ පොඩි amount එකකට shipping උත් සෑහෙන අඩුයි Alibaba එකට comparatively. මම කියන්නේ පොඩි ඒ කියන්නේ පොඩි quantity එකකට ඉතින් ඒක තමයි ප්‍රධානම වෙනස අපි දකින හැටියට. Alibaba එකෙන් items ගදී ඔයාලට තියෙන ලොකු advantage එක තමයි ඔයාලට පුළුවන් ඔයාගේම custom design එකක් print කරලා ගන්න. ඒ කියන්නේ උදාහරණයක් හැටියට ඔයාලට පුළුවන් ඔයාගේ logo එක item එකකින් print කරලා ගන්න. දැන් Aliexpress එකෙන් ගද්දී ඒ වගේ බෑ. මොකද ඔයා order කරන item එකක් දෙකක්. එතකොට ඒක supplier ට ඒ වගේ එකක් print කරන එක යට පාඩුයි. ඉතින් Alibaba එකෙන් ඔයා ගද්දිට ලොකු quantity එකක් ගන්න නිසා ඒගොල්ලෝ ගොඩක් අය custom packaging නැත්නම් custom prints වගේ දේවල් ඔයාලට දෙනවා. International suppliers ලා හොයන්න මේ දෙක විතරක් නෙමෙයි තියෙන්නේ. හැබැයි මේ දෙක තමයි සාමාන්‍යයෙන් beginners ලා ප්‍රධාන වශයෙන් කියන්නේ. දැන් අපි textile එකයි belozylk එකයි ඔය ඔක්කොම පටන් ගද්දී අපි ඉස්සෙල්ලාම යන්නේ Aliexpress. මොකද අපි ඉස්සෙල්ලාම test out කරන items ඊට පස්සේ තමයි Alibaba යන්නේ. International suppliers ලා හොයාගන්න මීට වඩා ඕන තරම් sites තියෙනවා. උදාහරණයක් හැටියට eBay, Etsy මේ වගේ තව ගොඩාරියක් sites තියෙනවා. ඔයාලට පුළුවන් ඒවත් Google search කරලා හොයාගන්න. සාමාන්‍යයෙන් ඔයා ඊස්ටර්න් කන්ට්‍රීස් ඒ කියන්නේ චයිනා, වියට්නාම්, හොංකොං මේ වගේ රටවල් වලින් සප්ලයි කෙනෙක් හොයාගත්තොත් ඔයාට පුළුවන් ලොකු ප්‍රයිස් රිඩක්ෂන් එකකට items ගන්න compare to western countries. ඒ කියන්නේ යුරෝපියන් countries වගේ ඒවලට වඩා ඔයාට චයිනා වගේ country එකකින් ලොකු ප්‍රයිස් රිඩක්ෂන් එකකට items හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔය කියපු suppliers ලා categories තුනෙන් ඔයාගේ niche එකට ගැලපෙනම suppliers ලා හොයාගන්න. අපි මේ වීඩියෝ එක summarize කරොත් supply categories තුනක් තියෙනවා. Self supplier, local supplier and international supplier. මේ වීඩියෝ එකෙන් ඔයා මොන හරි ප්‍රයෝජනයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාට හිතනවා නම් මේ වීඩියෝ එක තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න.
මම මේ වීඩියෝගේ මුලදී කිව්වා වගේ අපි මේ YouTube channel එකෙන් කරන්නේ අන්තර්ජාලය ඔස්සේ මුදල් උපයන එක ගැනයි. ඉතින් ඒ නිසා ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ channel එකට subscribe කරලා ඊට අපේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි අපේ තුන්වෙනි එපිසෝඩ් එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.